ආ යංගෝ එළියට යංගෝ යංගෝ එළියට. මේ මොකද මේ අයියෝ ඔක්කොම බලන්න මේ ඔයාලගේ. මොකද ඔබ දෙන්න මාරු මට දෙන්න මාරු නම් හදාලා නෑ පුති. ඉතින් බල්ලා වෙන්න නම් වර වරෙන් එළියට. ගෙන 54 තොට තනියෙන් ගහපන්. මේසියේ. අර වරෙන් මට අදාළ නෑ. වරෙන් ඔක්කොම එළියට වරෙන් ඔක්කොම එළියට වරෙන්. Hey Zeus, what's up? Lucy. Yo. Yo. කරන්නේ කවුරු කරන දේ නෙවෙයි මේ හිතට එන දේ ඉන්න දීප කලේ පාඩු වේගෙ වෙයි නැත බලපා වෙන දේ ලියද්දි වචන තිරිසනෙක් මැවෙයි ඒත් කරන්නේ හරි දේ ඇඟි ළඟදි ගෝතයෝ නෙවෙයි බෑ බලන්න වෙන දේ වචන සෙල්ලම පටන් ගනින් උඹ පටන් ගද්දි කොළො අකුරකින් ලොවෙත් වැදුනට පස්සේ සද්දේ සියුස්ගේ ඒක සමාන අකුණකින් එකමුතුකමයි වැදගත් උඹලා ඉගෙන ගනින් ඉදලකින් එක ඉරටේ බෑ බං අතු ගාන්න ආලා බලපන් මිදුලකින් ඒ කියාවේ මම අමාරු පාරෙම ඉතින් බය නෑ ම කාටවත් ඔය දුර ඉඳගෙන ගල් ගහන උන් දන්නේ මගේ අමේ පාටවත් මොහියා එන්නේ පොර වඟමක් වෙස් අරගෙන මිත්‍රත්වයෙන් උඹට අරින්නේ කෙල දාලා උන් විශ්වාසය මූලිකත්වයෙන්. Love your creative ideas LUCI වෙනස්ම කෝණෙන් දකින ප්‍රතිශතය ම 100ට 100යි උඹලා දුවලා ඇදෙට අනුන්ගේ පදෙට ගැනු බදම් එක ඈවා. කිරි කලේ ගොම කළ මදි වට ගොම කලේ වටේම ගෑවා. මගේ දුර්වලකම ඉවසීම එකපාරම නැතිවීම උඩ එනකොට ලොකුම උගුල නැති යාළුව ඇතිවීම. අකුරක් ලිව්වත් අඩු වෙන්නේ නෑ අනිවාර්යෙන් කොලිටිය. ඒ කොලිටිය නිසා ලියන වචනේ දැනේ උඹලට මර බිය. රැප් කරනවා දුකට නැත ගෑණියෙක්ගේ පුකට. ලොව දැක වැරද්ද කෙලි කියනවා බ්‍රේක් නෑ බ කටට. මල් රැප් තොනේ අනිවාර්යෙන් කලම උඩට එන්න. ලොව දැනුනොත් මෙම දෙයක් අනිවා ලුසියට දැනු දෙන්න. Yeah. Yo. දේවදත්තලා නම් ඕන තරම් මේකේ පෙරලන්නේ ගල් එක පිට. ඒව ගල් නෙවෙයි කොළ මල් රියල් ගේම ගහන මුන් කන පිට. 550 ජාතකේ වගේ උන් මේ කතාව කලවා. මුන් වීව්ස් වලට පුක පෙන්නයි ජොකා වුණත් ගලවා. ගුරු වගේ ලොව විලුණු ඉතින් ගිනි ගන්නේ යලු වෙන්න. නැව මගේ අතේ මම මුද මැද මට තොනේ මේක රළු වෙන්න. A few moments later. මං දෙමළ කොල්ලෙට සිංහල දුවන්නේ ලේ වෙලා ඇඟ නාරෙට ගොත බලෝ රැප කරා ලීග් එකක් මේකේ හැමිනෙන බබ තාලෙට මම ගෙයක් ගාන්න බ රැප දාන්න සිව්සයි ලුසියයි වාලෙට එලි බෑ බං කොල්ලෝ උඹ බලෝ හීට් වෙන කාලෙට. ඒ උඹ රඟන් උඹ රඟන් අපි පොඩි කාලේ තීරුවන්. ඉතින් කමක් නෑ දැන් අපි රඟන්නේ. දැන් දැන් අපි දැන් අපි දැන් අපි උඹලා කාලේ ඉවරයි. අයියා තමයි ඉතින් අයියා තමයි රඟන්නේ. හැබැයි බුද්ධියන් ඉන්නේ අපි නෙවෙයි දැන් අපි. ඈ.